මේක නෙමේ පෙන්නන දේ හැබැයි මේ පොඩ්ඩක් මෙතනට ආවට පස්සේ හිතුණා මේක පෙන්නන්න කියලා. මොකද මේ ඉන්නේ අපි ඩිස්නිලෑන්ඩ් එක ඉස්සරහා. මේක තමයි ඩිස්නිලෑන්ඩ් එකට යන පාර. මේකට අපි එනවා ළඟදී වීඩියෝ එකක් කරන්න. ඒක බලා ගන්න පුළුවන්. ඒත් පොඩ්ඩක් පෙන්නන්න කියලා හිතුණා. ඩිස්නිලෑන්ඩ් එක එළියත් පෙන්නන්න පුළුවන්. දැන් ඒක තමයි තත්ත්වය මේ සිකුරාදා. ඉතින් මේ වෙලාවේ නම් ඩිස්නිලෑන්ඩ් එකේ ගොඩක් මේ තව හෝටල් එකක් හදනවා මෙතන මේ. මේ තමයි අනහයිම් කන්වෙන්ෂන් සෙන්ටර් එක. නෑ මේ තමයි ඩිස්නිලෑන්ඩ්. මේ යන්නේ අපි දැන් ඩිස්නිලෑන්ඩ් එකේ ඉස්සරහයි. මෙතන කාලා තියෙන බෝඩ් එකක් ඔයගොල්ලෝ බලන්න පුළුවන්. ගොඩක් කට්ටිය ඉතින් පොරගෙන තැනක් ඉන්න. මේ ඩවුන්ටවුන් ඩිස්නි එකේ තීපාගේ උතන ඉඳන් හැරෙන්නේ. ඉතින් මේ අපි යන්නේ අද ගිය සැරේ ඔයගොල්ලන්ට භාගය ෂූට් කරලා නවත්තුවා මේ යන්නේ මේ ශ්‍රී ලංකන් තැනකට යනවා මේ ආපකණ්ඩ අද මේ ඒක හින්දා මේ දැන් එතන ගිහලා බලමු මේ ළඟ ඉන්නේ මෙතනම තමයි තියෙන්නේ මේ ඉන්නේ නවින මිකි ඒ තමයි හැරෙන්නේ යන්නේ ඩිස්නිලෑන්ඩ් එකට හැරෙන පාර I think Disney hotel එක I think මේ පැත්තම ගහලා තියෙන මිකීලයි ඒගොල්ලගේ ඉතින් අපි යන් අර හෝටලෙට දැන් මේ ආප්පේ ඇවිල්ලා තියෙනවා මේකේ කමං අරගෙන මම මේකද ගිහලා තාන්න කියලා අපකි අප 12යි නේ 12 යනවා පිටරාප්පේ ප්‍රේමනාප දෙකයි මේ කාලේ ප්‍රේමනාප 3යි පිටරාප්පේ ප්‍රේමනාප 3යි පිටරාප්පේ මේ කරි මටන් කරි එකයි මේ ටික ඔක්කොම මේ 12යි මෙහි 12 කොහොමද tapon boleh right then it's my turn now right Lanka orang tino ni Gora kali kan ni mana apa kali right on there ice coffee oh thank you I mean look at the presentation thank you Thank you. That's it, right? That's it. Yep. To go. Yes, everything else too. Yep. Thank you. Iced coffee. First time try kena malah lagi yang Sweet na ni. Sweet na kan untuk kuti na kan. Nah, kemudian macam apa sweet na? That's yeah. You use like. ඉතින් මේක තමයි මේ ඔයගොල්ලන්ට පෙන්නන්න කියලා හිතුවේ. I'm telling you, I can eat party food like this all the time. This is a Sudha's way of. Sudha's way. Burrito එකක් වගේ එකක් මේක න මරු වෙයි. Mexican burrito. සම්බෝලයි මත්නි මතර දැම්මා.
Cheers. Oh my gosh, no, Okay, no, it's no. okay. No. Come on. No. You'll get the next one. Okay. Okay, fine. You'll Fair, that's fair. Rolls and burial. Rolls and biryani, this is supper, right? And she. Oh my God, look at that. Sunset Passion. Do you want them regular or upsize? Can I get them large, all with light ice? Anything else for you? Do you guys want anything else? No, that's it. Macarons or anything? We're good. Nope. That'll be all, thank you. Alright, so 3 upsize sunset passions, easy ice, will be $15.75 at the window. Thank you. Thank you. තව පුඩි දැයි මේ පාර යනකොට දුන්නේ මේ දැන් අපි ඕඩර් කරන්න යන්නේ ලංකාවේ හරි ෆේමස් ඩ්‍රින්ක් එකක් පැෂන් ෆෘට් මේක ගොඩාක් කාලයක් මෙහෙට තිබුණේ නෑ හැබැයි ඉතින් දැන් මේ හැමතැනම වගේ පැෂන් ෆෘට් තියෙනවා Hi there. Hey, was it the 3 sunset passions? Yep. Alright, $15.75? Can I scan my app? Yeah, of course. 1575 ඒ කියන්නේ එකක් $5යි සත 725ක් Sorry, වගේ whenever වෙන්නේ my... ඔයගොල්ලන්ට මම ඒක ආපුවම පෙන්නන සයිස් එක කොහොමද කියලා දොර බලන්න ඒක Sorry. $5 There we go. මේක ඇත්තටම බොනකොට මේක ඇත්තම ෆැෂන් ෆෘට් Thank you. මා ඒ ටේස්ට් එක එහෙම තියෙනවා Alright, would you like your receipt tonight? Yes, please. 2. And this one didn't seal properly, so I put an extra lid on for you. That's Just fine. be a little careful. Cool, thank you. and passion fruit Alright, these are your straws. Thank you. And Have a you good have one. nice You too. day. Thank you. මේක මේ මාරයි මේ but ounce this is about 20 ounce right 20 ounce. just 20 ounce ounce 20ක් නේ 5යි 25ක් මේක ඉතින් පෙන්නන්න ඕනේ කියලා හිතුවා මේ experience එක මේ එතනට අපි එනවා අපු හැමසැරේම වගේ ඔබට මේ ගෙදර ආවා මේ නිකන් අර පොඩ්ඩක් පෙන්නන්න මේ බුරියානි එකක් ගත්තා ඒකත් පෙන්නලා මම කියලා හිතුවා ඉතින් මේ තමයි බුරියානි එක එතනින් ආපු when the Chinese roll මේක ගන්න කීයද නම් මම දාන්න ඒ විතර අප ඉතින් ඔය ටික තමයි අපි ගේම් එක ගත්තේ හරි එහෙනම් අපි දැන් ගෙදර යන්නේ ඔයගොල්ලෝ එන්ජොයි කරන්න ඇති කියලා හිතනවා vlog එක මේ එහෙනම් ඉතින් මේ ඊළඟ මේකෙන් හම්බෙමු පොඩ්ඩක් මේ ඔයගොල්ලන්ට ඉතින් මේ ඇමරිකාවේ තියෙන පොඩි සිංහල රෙස්ටොරන්ට් එකක් පෙන්වන්න ඕනි කියලා හිතුවා තව මේ වගේ ගොඩක් ඒවා එනවා ඉතින් මේ subscribe කරගෙන like එකක් දාගෙන යන්න ඔයගොල්ලෝ enjoy කළා නම් යාළුවෙකුට එහෙම ඉන්නවා නම් යවන්න පෙන්නන්න මේක මේකේ දේවල් බලන්න කැමති කෙනෙක් ඉන්නවනේ ඊළඟ එකෙන් හම්බෙමු okay